ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාම අපේ V7 ෆැමිලි එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. අද වීඩියෝ එක ටිකක් විශේෂයි වගේම වෙනස් වීඩියෝ එකක්. ඉතින් මේ ෆස්ට් ටයිම් තමයි මම මගේ ඉස්කෝලේ වීඩියෝ එකක් ඔයාලට මේ විදිහට අරගෙන ඉන්නේ. ඉතින් ඉස්කෝලේ අපේ බෑක් ටු ස්කූල් එක තිබුණා පහුගිය දවස්වල ඉවෙන්ට් එක. ඉතින් ඒකට මමයි අපේ යාළුවෝ කිහිප දෙනෙක් ගියා. ගොඩක් අයට යන්න උන්නේ නැහැ. ලංකාවේ නැහැ. එහෙම ප්‍රශ්න නිසා. ඉතින් ඉස්කෝලේ ඇතුළට යන්න උන්නේ නැහැ. මොකද එළියම ස්ටෝල් එකක් තිබුණා. සිසු අත්වල ඒ පාසලේ ඉන්න අගහිගම් තියෙන දරුවෝ වෙනුවෙන් ඩොනේෂන් වලට හදපු ස්ටෝල් එකක්. ඉතින් මේක අපේ OG එකකින් තමයි ඕගනයිස් කරලා තිබුණේ. ඉතින් අපි එතනට ගිහිලා අපි යාළුවෝ කට්ටිය මෙතන ඇඳුම් තිබුණා. ඇත්තටම ලස්සන ඇඳුම් තිබුණා. බොහොම පොඩි ගණන් වලට තිබුණා. ඉතින් අපි එතනින් ඇඳුම් මම හිතන්නේ ගොඩක් ගත්තා. ගොඩක් ලස්සන ඇඳුම් ගත්තා. ඉතින් ඉස්කෝලේට ඇතුල් වෙනකොට මුලින්ම අපිට හම්බුනේ ජයනිති මැඩම්ව. ඉතින් ජයනිති මැඩම් කියන්නේ අපේ ඉස්කෝලේ අවුට් වෙන කාලේ අපේ ඉස්කෝලේ හිටපු වයිස් ප්‍රින්සිපල් මැඩම්. ඊට පස්සේ මැඩම් අපේ ඉස්කෝලේ ඇක්ටින් ප්‍රින්සිපල් විදිහටත් වැඩ කරා. ඉතින් මැඩම් එක කට්ටිය මේ විදිහට පොඩ්ඩක් කතා කර හිටියා. ඉතින් මේ ඉන්න හතර දෙනාම නම් ඔයගොල්ලෝ මං හිතන්නේ දන්නවා. ඉතින් දිලංකයි, නදීෂයි, රොක්සි, දිලංකගේ නංගි. ඉතින් මේගොල්ලෝ ගැන කිව්වොත් ඉතින් චුට්ටක් හැඳින්වීමක් කරොත් දිලංකා ඔයාලා දන්නවා ඉංජිනේර. ඉතින් රොක්සි ප්‍රින්සිපල් මැඩම් අපේ. එතකොට නදීෂයි දිලංකාගේ නංගි දෙන ඩොක්ටර්ස්ලා. මේ ඉන්නේ අපේ ඉස්කෝලේ කාලේ හිටපු ටීචර්ස්ලා. ඉතින් තේජ මිස්, ඉන්ද්‍රාන් මිස් වගේම අපි මේ විදිහට මිස්ලත් එක්ක කතා කර හිටියා. ඉතින් හරිම සතුටුයි. කියන්නේ ඉස්කෝලේ දැන් අපි නැහැ, මිස්ලත් මේ ඉස්කෝලේ නැහැ වුණාට ඉස්කෝලේ මොන ෆන්ක්ෂන් එක තිබුණත් හැමදාම මේ විදිහට එන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් මේ මිස්ලා අනිවාර්යෙන් ඉස්කෝලේ වැඩවලට සහභාගී වෙනවා. කොහේ ගියත් දිලංකායි මමයි ඇඳුම් තියෙන තැනක නම් එතන අනිවාර්යෙන් නැවතෙනවාමයි. ඉතින් පේනවනේ දිලංකයි මමයි ඇඳුම් බලනවා. ඉතින් මෙතන මාර් ලස්සන ඇඳුම් තිබුණා. මම ඔයාලට මෙතන විස්තර කියන්නම්. ඉතින් මම ඇඳුම් තෝරන අතරේ අපේ නදීෂා වීඩියෝ එක කන්ටිනියු කරලා තිබුණා. ඉතින් නදීෂා හොඳට මේ වැඩේ කරලා තිබුණා. ලස්සනට වීඩියෝ එක කරලා. ඉතින් මෙන්න මේවා තමයි ස්ටෝල්ස් තිබුණේ. ඉතින් ස්ටෝල්ස් ඉස්කෝලේ ඉන්න අයට වගේම ඉස්කෝලෙන් පිට අයට වෙනම සල්ලි දීලා ගන්න පුළුවන් හැකියාව තිබුණා. ඉතින් ගොඩක් දෙනෙක් මේ විදිහට ස්ටෝල්ස් අරගෙන තිබුණා. කෑම බීම ඊට පස්සේ ඇඳුම් විවිධ වර්ගයේ ස්ටෝල්ස් තිබුණා. ඉතින් ඇතුළට වෙන්න මේ තියෙන්නේ අපේ ඉස්කෝලේ මේන් එන්ට්‍රන්ස් එකෙන් ඇතුළත් වුණාට පස්සේ මේන් හෝල් එක ගාව තමයි මේ ස්ටෝල්ස් ටික මේ විදිහට තිබුණේ. මම දැන් ඔයාලට පෙන්නන්නම් තමන්ගේ ව්‍යාපාරයක් ආරම්භ කළා අද වෙනකොට ලංකාවේ හොඳ නමක් තියාගෙන ඉන්න අපේ නංගිලා දෙන්නෙක්. ඉතින් මේ අක්කයි නංගි නිශාක්‍යගේ නංගි. ඉතින් පීචි බක්ස් වගේම බටර්ලිෂස් කිව්වහම ඕගොල්ලෝ දන්නවා මොකද්ද කියලා. බටර් ක්‍රීම් අයිසින් වලින් ලස්සනට රසට නීට් එකට කේක් එකක් කරගන්න අවශ්‍ය නම් ඕගොල්ලන්ට පුළුවන් බටර්ලිෂස් ලව සම්බන්ධ කරගන්න. ඉතින් මට ඒ ගැන හොඳටම රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් පීචි බක්ස් මේ තියෙන්නේ ක්ලෝතින් බ්‍රෑන්ඩ් එක නංගිගේ. ඉතින් ලස්සන ඇඳුම් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් නංගිව සම්බන්ධ කරගෙන ඔයගොල්ලන්ට අවශ්‍ය ඇඳුම් මිලදී ගන්න. අපි යනකොට බටර්ලිෂස් කේක්ස් ඔක්කොම ඉවර වෙලා තිබුණා. ඉතින් වෙලාවට දිලංකා කලින්ම නිශාක්‍යයට කෝල් එකක් දීලා කප් කේක්ස් තුනක් වෙන් කරලා තිබුණා. ඉතින් ඒක නිසා යාන්තම් කප් කේක් වල රස බලන්න හම්බුණා අපිට. මේ ඉන්නේ සාගරික මිස් අපේ ඉස්කෝලේ කලින් හිටපු ඩාන්සින් ටීචර්. ඉතින් හරිම හොඳයි. හරිම ආදරණීය ගුරුවරියෙක් කිව්වොත් හරි. ඉතින් ඉස්කෝලේ කාලේ අපේ කැඩට් ප්ලටූන් එකේ හිටපු අසංගයක්කයි හේමිකයි තමයි මේ ඉන්නේ. ඉතින් අසංගයක්ක ලියපු අත්පහ සලකුණක් කියන පොත ඕගොල්ලන්ට මිලදී ගන්න හැකියාවක් තියෙනවා අවශ්‍යයි ඉන්නවා නම්. ඉතින් මේ ඉන්නේ හොස්ටල් එකේ හිටපු අපේ කල්හයි නංගි සකුනි නංගි. ඉතින් කල්හයි නංගි නම් දැන් ඩොක්ටර් කෙනෙක්. ඉතින් කාලෙකින් තමයි මේ වගේ හම්බ වෙන්නේ කට්ටියව. ඊට පස්සේ මේ ඉන්නේ අපේ සෙට් එකත් එක්ක තිලිනි අක්කා. ඉතින් ඔයගොල්ලෝ සමහර දැකලාත් ඇති මීඩියාවල. ඉතින් තිලිනි අක්කා අපේ ප්‍රිෆෙට් ගිල්ඩ් එකේ හිටපු DHP ඩිපියුටි හෙඩ් ප්‍රිෆෙට් හිටපු අක්කා. ඉතින් ඔයාලා මගේ වීඩියෝස් වල අනිවාර්යෙන් එයාව නම් දකින්නම ඇති. මොකද අපේ ඊරාශක්කලයි ගෙදර ඔය get together ඒවා මේවා යනකොට අනිවාර්යෙන් තිලිනි අක්කා ඉන්නවා. මම ඉතින් මගදිකට හම්බ වෙන අයත් එක්ක chat එක දදා ඉඳිද්දි ඉතින් අපේ අනිත් හතර දෙනා එයාලා පොඩක් ඉස්සරහට ඇවිදගෙන යන්නම් කිව්වා. පොඩක් ඉස්කෝලේ වටේ රවුමක් ගිහින් එන්න. ඉතින් කොහොම හරි මට දැන් මේ හතර දෙනා මිස් වුණා. මම දැන් එයාලා හොයාගෙන යන ගමන් ඉතින් මෙන්න මේ වගේ තැනක කට්ටිය මේ විදිහට එක එක ගේම්ස් වගේ ප්ලේ කර හිටියා. ඉතින් මම දැන් එතනින් කට්ටිය නැති නිසා ඊට පස්සේ මේ තියෙන අපේ ඉස්කෝලේ අනිත් එන්ට්‍රන්ස් එක එතනට ගිහිල්ලා බැලුවා ඒ හරිය ඉන්නවද කියලා. ඉතින් ඒ හරිය හිටියෙත් නැහැ. ඉතින් මේ හරිය තියෙන අපේ A levels art commerce A classes. ඉතින් ඒට අමතරව library එක dental එක ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා ඇති ලංකාවේ මුලින්ම තාක්ෂණික විද්‍යාගාර කියලා හැදුවා. ඉතින් මුලින්ම හැදුවා අපේ ඉස්කෝලේ තමයි A labs. ඉතින් A labs තියෙනෙත් මේ හරිය. ඉතින් මේ entrance එකෙන් ඉස්සරහ තමයි බොරැල්ල කනත් ඔය පේන්නේ. ඉතින් කනත්තේ අර මිනි පුච්චන එක්චි මිනිස් ඒ ටික තියෙන්නේ මේ හරිය තමයි. ඉතින්
අපිට ඒ දුම එන්නේ නැහැ මොකද ඒ මිනිස්සු උස්සලා තියෙන්නේ. ඉතින් අපිට ඒක 아무තු දෙයක් වුණ නැහැ. පොඩි කාලේ ඉඳන් අපි මෙතන යනකොට එනකොට දකින්නවා කනත් කියන එක අපි කොහොමද හොස්ටල් ඉඳන් එනකොට පහු කරගෙන එන්නේ. මොකද අපි හොස්ටල් එක තිබුණේ කොළඹ 7 වල. ඒතකොට ඉස්කෝලේ තියෙන්නේ කොළඹ 8 වල. ඉතින් අපේ ස්කූල් බස් එකේ නැති දවසට අපි පයින් එනවා. ඉතින් පයින් එනවා නම් අනිවාර්යෙන් කනත් ගාවින් ඒ දිගට ඇවිදගෙන තමයි එන්නේ. ඉතින් ඒක 아무තු දෙයක් වුණ නැහැ අපිට. මේනේ මුතුමාලි නංගි අපේ නංගිගේ හොඳම යාළුවා. ඉතින් එල්පිටි ආනන්දේ ඉඳන්ම දෙන්න එකට ශිෂ්‍යත්ව පාස් වෙලා ඊට පස්සේ දේවියකට ආවා. ඉතින් මමත් ඒ වගේම තමයි එල්පිටි ආනන්දෙන් ශිෂ්‍යත්ව පාස් වෙලා මාත් එක්ක තව යාළුවෝ 3 දෙනෙක් ආවා. ඉතින් කල්පනේ හසන්තිකා ප්‍රමුදිකා. ඉතින් අපි කට්ටියම දේවියකට ආවේ එල්පිටි ආනන්දේ දැන් ශිෂ්‍යත්ව පාස් වෙලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉතින් ලංකාවේ ශිෂ්‍යත්ව පාස් වෙච්ච ළමයි විතරක් ඉන්න ඉස්කෝලයක් තමයි දේවි බාලිකා කියන්නේ. ඉතින් මේකේ ප්‍රයිමරි එකක් නැහැ. මේකේ තියෙන්නේ 6 වසරෙන් උඩ විතරයි පන්ති තියෙන්නේ. කොළඹවට වගේම ලංකාව පුරාම ශිෂ්‍යත්ව පාස් වෙච්ච දරුවෝ තමයි දේවියකට ඇතුළත් වෙන්නේ. ඉතින් 6 වසරෙන් පස්සේ ඔක්කොම දරුවෝ ඇතුළත් වෙන නිසා අර සල්ලි තියෙන දුප්පත් පොසත් එහෙම ලොකු ප්‍රශ්නයක් මෙතන ඇත්තටම නැහැ. ඒ වගේම ඔක්කොම දරුවෝ එකම මට්ටමේ බුද්ධිය අදහස් එහෙම දක්වන දරුවෝ ඉන්නේ. ඉතින් ඒක නිසා ලොකු ගැටලුවක් මම හිතනවා ඉගන්නනකොට ගුරුවරුන්ට වගේම ඉගෙන ගන්න දරුවන්ටවත් මෙතන ඇති වෙන්නේ නැහැ. හරිම සාමකාමී පාසල් පද්ධතියක් තමයි අපි ඉන්න කාලෙත් තිබුණේ ඉස්කෝලේ. අධ්‍යාපන කටයුතු වගේම බාහිර කටයුතු වල නියැලෙන්නත් බොහොම ඉඩ ප්‍රස්තාව ඉස්කෝලෙන් හදලා දීලා තියෙනවා. ඉතින් මම ඉස්කෝලේ ඉන්න කාලේ ක්‍රිකට් කෙනෙක් වෙලා හිටියා. ඊට පස්සේ කැඩට් ප්ලටූන් එකේ සමාජිකයෙක් වෙලා හිටියා. ඊට පස්සේ හෝටිකල්චර් සංගමයේ මම හිටියේ ඒකම. ඊට පස්සේ ඒ වගේම පරිසර නියුබට ඔය වගේ එක දේවල් හිටපු සොසයිටිස් හැම එකම වගේ ඊට පස්සේ ස්පෝර්ට්ස් මීට් තියෙනකොට ඒ ඉවෙන්ට්ස් වලට ඒ කියන්නේ හැම ළමයෙකුම ඒවට සහභාගී කරව ගන්නවා. ඉතින් ළමයි හැමෝටම එක එක අවස්ථා ලබා දීලා තිබුණා තමන් කැමති අංශ වලින් ඉස්සරහට යන්න. ඉතින් මගේ යාළුවෝ ඔක්කොම වගේ මීඩියා යුනිට් එකේ හිටියා. මට නම් ඇත්තටම අනිත් වැඩ එක්ක මීඩියා යුනිට් එකට සම්බන්ධ වෙන්න හැකියාව තිබුණේ නැහැ. ඉතින් ඒගොල්ලන්ට ඒකෙන් ලොකු අවස්ථා තිබුණා. ඒගොල්ලෝ මීඩියා වලට සම්බන්ධ වෙලා කටයුතු කරන්න ඒ කාලේ අවස්ථා තිබුණා. ඉතින් මම හිතනවා අර විෂය වගේම විෂය බාහිර ක්‍රියාකාරකම් වලටත් අපේ ඉස්කෝලේ අපිට ගොඩක් ඊට ප්‍රස්සා හදලා දුන්නා ඒ කාලේ. ඒ වගේම තමයි හැම දෙයකම අපේ ඉස්සරහම තිබුණා ඩිසිප්ලින් කියන එක. මොකද අපිට ඒක අපේ හිතටම කාවද්දලා තිබුණා ගෑන් ළමයෙක් වුණාම හොඳ ඩිසිප්ලින් නැතුව හැදෙන්න ඕනේ කියන එක. මේ දැන් පහුනේ අපේ ඉස්කෝලේ සීතල බංකුව. ඉතින් ඒකට සීතල බංකුව කියලා නම හැදලා තියෙනවා. ඉතින් මෙතන වටේටම ගස් තියෙනවා. ඒ බංකුව කොයි වෙලෙත් සීතලයි. ඉතින් එතන ඉස්සරහා පිනිචම්බු ගහක් තියෙනවා. ඉතින් ඔතන පිනිචම්බු හැදෙන කාලේට මල් වැටිලා තියෙනවා. අපි ඉතින් ඉස්සර පිනිචම්බු කඩනවා. ඉතින් හරි සුන්දරයි ඒ කාලේ පාසල් කාලය. ඔය ඇතින් පේන්නේ අපේ ඉස්කෝලේ ලාංඡනය. ඉතින් ඒක මඩෙන් ඉහළට පිපුණු නෙළුමක් වගේ ලෝකෙම සුවඳවත් කරන්න කියන තීරුම තමයි තියෙන්නේ. අනිත් එක අපේ මොටෝ එක තමයි මනසා සංවදා දීරා. ඒ කියන්නේ මනස සංවර කරගත් තැනැත්තා උතුම්ය කියන කාරණේ තමයි එකෙන් අදහස් වෙන්නේ. මේ තියෙන්නේ අපේ බුදුමැදුර. ඉතින් බුදුමැදුරත් එක්ක අපේ ඉස්කෝලේ ඉන්න අයට හරිම සුන්දර මතක තියෙනවා. මොකද අනිවාර්යෙන් හැම පන්තියටම සතියක් බුදුමැදුර බාර වෙලා තියෙනවා. ඉතින් ඒ බාර වෙච්ච සතියේ බුදුමැදුර හොඳට ක්ලීන් කරලා මල් තියලා ලස්සනට අපි එක සරසලා අපි එතන වතාවත් සිදු කරන්න ඕනේ. ඉතින් අපේ කාලේ අපිට බාර වෙලා හිටියේ බුදුමැදුර අපේ ආර්ට් මිස්ට්. ඉතින් ආර්ට් මිස් එක එකතු වෙලා අපි බොහොම ලස්සනට හැම පන්තියම ළමයි බුදුමැදුර වතාවත් ඊට පස්සේ පොයට සිල් ගන්න ඒවා හරියට ලස්සනට පිළිවෙලට කරා මතකයි අපිට. මේ තියෙන අපේ සයන්ස් ලැබ්ස් තිබුණ හරිය. ඉතින් ඉස්සර අපි ඉස්කෝලේ ගියාට වඩා දැන් ගොඩක්ම ඉස්කෝලේ වෙනස් වෙලා තියෙනවා. අලුතෙන් බිල්ඩින්ස් හැදිලා තියෙනවා. ඉස්කෝලේ බෑග්ග්‍රවුන්ඩ් එක ඊට පස්සේ බිල්ඩින් වල කලර්ස් එහෙම ගොඩක් චේන්ජ් වෙලා තියෙනවා. ඉතින් මොකද අපි A levels කරේ 2006. ඉතින් 2006 ඉඳන් ඉස්කෝලේට එන්න ලැබුණ හැම අවස්ථාවකදීම මම නම් ඉස්කෝලේට ආවා. back to school ඒ වගේම එක එක events තිබුණා, functions තිබුණා. ඉතින් අපිට එන්න කියපු හැම අවස්ථාවකදීම මම නම් ඒවට සහභාගී වුණා. අපි ඉස්කෝලේට එනකොට ටිකක් හවස් වුණා. මොකද නදීෂාත් හොස්පිටල් එකේ ඉඳන් ආවේ. අනිත් අය බබාලව සෙටල් කරලා ඕමේව කරලා එනකොට චුට්ටක් හවස් වුණා. ඉතින් ගොඩක් ඉවෙන්ට්ස් වලට අපිට සහභාගී වෙන්න උන්නේ නැහැ. එනකොට හවස තිබුණ මෙන්න මේ සුම්බවිත් ඉන්දිමා කියන මෙන්න මේ ඉවෙන්ට් එකට අපිට සහභාගී වෙන්න උනා. ඉතින් හරිම ෂෝක් හරිම ජොලි එක. ඉතින් කට්ටිය පොඩ්ඩක් මේ විදිහට සුම්බ ඉවෙන්ට් එකට සහභාගී වෙලා පොඩ්ඩක් ඉතින් නටලා කරලා හිටියේ. ඉතින් මම නම් පේනවනේ ගල් රෝල වගේ. මේ ඉතින් අපේ ඉස්කෝලේ ඉන්න පොඩි නංගිලා කලින් හිටපු ඉතින් එයාලවත් මේ විදියට හම්බුණා. කාලෙකින් හම්බුනේ. ඉතින් දැන් කට්ටියම ලොකුයි බබාලා ඉන්නවා හැමෝටම මේ වගේ.
වෙනද කොහේ ගියත් කන වැඩේ තමයි මුලින්ම කරන්නේ. ඒ වුණාට අද මට පොඩ්ඩක් කන වැඩේ මිස් වුණා. මොකද මේ එක එක්කෙනා හම්බ වුණා, කට්ටිය එක කතා කර කර හිටියා. ඉතින් ওই සුබ වලට ගියා ඕමේව එක. ඉතින් මට නදීෂා දිනක් අය බැන බැන ගෙනල්ලා මේ පානිපූරි ඕමේ වගේ කැව්වා. ඔයා බඩගින්නේ අපි විතරක් කනවා නැත්තම් කියලා. ඊට පස්සේ ඔන්න මේ වගේ හොට් ඩොග් එකක්, ඊට පස්සේ මයිලෝ මේකට හරිම රසයි. ඒකක් අරගෙන බිව්වා කට්ටිය. බීලා මේ අපි ගියා මෙහෙන්දි අඳින තැනක් තිබුණා. ඉතින් එතනට ගියා මෙහෙන්දි ඇඳගන්න කියලා. අතේ මේ මං හිතුවේ ගොඩක් වෙලා යනවා කියලා. එහෙම නෑ. ටක් ගාලා විනාඩියෙන් අඳිනවා. ඉතින් අපි යනකොට නදීෂ අතේ ඇඳගෙන හිටියේ. මෙන්න මේ බලන්න හරිම ලස්සනයි. ඉතින් මේ දැන් රොක්සි ප්‍රින්සිපල් නිසා යාට ඒක අඳගන්න විදියක් තිබුණේ නැහැ. අනිත් අය මොකද ඉස්කෝලේ යනකොට බලනවානේ පේන තැනක ඇඳත් ඉතින් ඒක නිසා එයා ඇඳේ නැහැ. නදීෂයි දිලංකයි ඇඳගෙන හිටියා. ඉතින් මමත් ගිහිල්ලා අතේ ඇඳගත්තා. ඒ උනාට ඔයා දන්න ඕගොල්ලෝ දන්නවනේ මට ඉතින් ඒක විදියකට අත තියාගෙන ඉන්න බෑ. ඇඳට පස්සේ එම්මම අර අතේ මැණික් කටුව ගාවින් නැවිලා ඒ ටික පොඩ්ඩක් මේ චොර වුණා. වෙලාවකට මට හිතෙනවා අපේ ජීවිත කොච්චර අපි හිතන්නවත් නැති විදිහට වෙනස් වෙනවද කියලා. ඔයාලා හැම කෙනෙක්ම දන්න මැතින් චාලි ඇන්ඩ් චොක්ලට් ෆැක්ටරි කියන කතාවේ චාලිට අහමු වශයෙන් හම්බ වෙන ගෝල්ඩන් ටිකට් එකක් විනි වොන්කාගේ චොක්ලට් ෆැක්ටරි එක බලන්න. ඉතින් මම හිතනවා ශිෂ්‍යත්ව සමත් වෙලා දේවි බාලිකායකට යන්න ලැබුණා අපි හැමෝටම අන්න ඒ වගේ ලොකු අවස්ථාවක් ලැබුණේ. අපේ ජීවිතේ අපිට ගෝල්ඩන් ටිකට් එකක් හම්බුණා වගේ තමයි දේවි බාලිකායකට ඇතුළත් වෙන්න ලැබුණ එක ගැන. ඉතින් අද මගේ යාළුවෝ ගැන කතා කරද්දී හැමෝම සමාජයේ හොඳ තැන්වල ඉන්නවා. මම කියන්නේ යාළගේ ප්‍රොෆෙෂන් එක නෙමෙයි, යාළගේ ගතිගුණ ඩිසිප්ලින් ඒ අතින් බැලුවමත් සෑහෙන්න හොඳ කට්ටිය කියලා මට කියන්න පුළුවන්. මගේ ඉන්න යාළුවෝ නංගිලා අක්කලයි හැම කෙනෙක් ගැනම ඉතින් හරිම සතුටුයි, හරිම ආඩම්බරයි හැම කෙනෙක් ගැනම. ඉතින් කියන්න ඕනේ අනිත් කාරණාව පහුගිය දවස්වල ශිෂ්‍යත්ව රිසල්ට් ආවා. ඉතින් පාස් වුණු හැම දරුවෙක්ටම මම ආදරෙන් විශ් කරනවා. ඒ වගේම තමයි සමත් වෙන්න බැරි ලකුණෙන් දෙකකින් ශිෂ්‍යත්ව සමත් වෙන්න බැරි ඊට පස්සේ බොහෝ මඩු ලකුණු සංඛ්‍යාවක් ලබාගත් දරුවෝ ඉන්නවා. ඉතින් ඒ හැම කෙනෙක්ටම කියන්න ඕනේ ශිෂ්‍යත්වය කියන්නේ අපේ මුළු ජීවිතේම නෙමෙයි. අපිට ඉස්සරහට O levels A levels ඒ හැම විභාගෙටම මුණ දෙන්න වෙනවා. ශිෂ්‍යත්වය හොඳට පාස් වෙච්ච දරුවෝ ඉන්නවා. O levels A levels හරියට පාස් වෙච්ච නැති. ඉතින් ඒක නිසා අධෛර්ය වෙන්න එපා. ඔයාලගේ ජීවිතේ ජය ගන්න අවස්ථා සෑහෙන්න තියෙනවා. ඒ මොන විභාගයක් වන්දතත් තමන්ගේ හැකියාවල් තියෙනවා. තමන්ට කවදා හරි තමන්ගේම දෙයක් කරගෙන දියුණු වෙන්න පුළුවන් දරුවෝ ඉන්නවා. ඉතින් ජීවිතය කියන්නේ හරි පුදුමාකාර දෙයක්. පොඩි දෙයකින් අසතුටු වෙලා එතනින් මිද වැටෙන්න එපා. ඉස්සරහට යන්න. ඉස්සරහ ගැන හිතන්න හැමතිස්සෙම. ඇහෙනා නේද අපේ පොඩි නංගිලා සෙට් එකේ සද්දේ. ඉතින් මේ ඉන්නේ පින්පා පංචාලි වගේ මෙයාගේ යාළුවෝ ටික. ඉතින් කට්ටිය හරි ෆන් ඉතින් මේගොල්ලෝ. ඉතින් ওই සයිඩ් එකේ ඉන්න බොහොම අහිංසක නංගි තමයි ගිරිරාජ් කෞශල්‍ය මහත්මයාගේ දුව. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති දැන් ලංකාවේ බොහොම ජනප්‍රිය බොහොම ප්‍රසිද්ධ නිලියක් අය. ඉතින් ඔහොම නංගිලා සෙට් එකත් එක්ක කතා කරලා ගියා. මෙතන ලස්සන ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් මේ නංගිගේ තියෙන යාළුවෙක්. ඉතින් ලස්සන කලිසම් තිබුණා එතන. ඒකත් ඉතින් බලලා ඇත්තටම ටයිම් එකක් තිබුණ නැහැ ලොකුවට බලන්න. මොකද මේ අනිත් අයට යන්න පරක් වෙලා. ඉතින් ඒක නිසා මම දුවලා ගියා. මොකද කට්ටියම ගේට් එක ගාවට ගිහිල්ලා. ඉතින් දැන් මම මේ කටත් අරගෙන යන්නේ මේ රොක්සිගේ බබා ඇවිල්ලා. ඉතින් චූටි බබාව ඇමෙලියා ඉතින් කාලෙකින් හම්බුනේ. මෙයාගේ හැමදාම බර්ත්ඩේස් මම තමයි කේක්ස් හැදුවේ. මේ පාර නම් මට ඇත්තටම හදන්න ටයිම් එකක් තිබුණ නැහැ. මේ මං හිතුවා රොක්සි මාත් එක්ක තරහ වෙලාද කියලා. ඒ වුණාට නෑ එහෙම නෑ. එනේ අපි කට්ටියම කතා වුණේ හොස්ටලර්ස් ලගෙත් මේ වගේ get together එකක් ගැදරින් එකක් ඉක්මනටම තියන්න ඕනේ කියලා. මොකද පහුගිය දවස්වල හොස්ටල් එකේ ෆුඩ් ප්‍රොසෙසර් එක කැඩලා කියලා අපිට මැසේජ් එකක් ආවා. ඉතින් ඒක නිසා අපි අපේ පොඩි ෆන්ඩ් එකක් තියෙනවා. අපිට සල්ලි තියෙන වෙලාවට අපි ඒකට සල්ලි දානවා. ඉතින් ඒකෙන් අපි සල්ලි අරගෙන මම ගිහිල්ලා ෆුඩ් ප්‍රොසෙසර් එක දුන්නා හොස්ටල් එකේ. ඒ දෙන්න අවශ්‍යයි. ඉතින් ඒක නිසා අපි හිතුවා ඉක්මනටම ගැදරින් එකක් තියලා කට්ටිය හම්බ වෙන්න ඕනේ කියලා. මාත් එක්ක ක්‍රිකට් ගිල්ඩ් එකේ එකට හිටපු මහේෂිකා අක්කා තමයි මේ ඉන්නේ. ඉතින් මහේෂිකා අක්කා අද වෙනකොට යුද හමුදා කාන්තා බලකායේ 8 වෙනි අනදින නිලධාරී විදියට කටයුතු කරනවා. ඉතින් අකිත් ඇවිල්ලා තිබුණා මේ විදියට back to school එකට. ඉතින් කොහේ හිටියත් අද යාපනයේ ඉඳන් ඔය ඇවිල්ලා තිබුණේ. ඉතින් කොහේ හිටියත් ඉස්කෝලේ වැඩක් තිබුණොත් අනිවාර්යෙන් එනවා මේ හැමති එකටම. ඉතින් back to school event එක නම් ඉවර නැහැ. ඊට පස්සේ හවස් වෙලා DJ එකක් යනවා. ඉතින් ඒක වෙනකන් හිටියේ නැහැ. ඉතින් දැන් ගෙදර යන්න කියලා තමයි ලෑස්ති වුනේ. ඔයාලට පේනව නේද පාරේ මේ හා පැත්තේ තියෙන බොරැල කනත්. ඉතින් අපිට මේක ඉස්සර උදේ හවස දැකලා ඒක ඇත්තටම ලොකු දෙයක් නැහැ. හැමදාම දකින්න නිසා. ඉතින් දිලංකත් දැන් නංගිත් එක්ක ගෙදර ගියා. ඊට පස්සේ මේ මමයි නදීෂයි අද වෙනමම ආවේ. මොකද මේ
වාහනින් එන්න බයයි ඇවිල්ලා පාක් කරගන්න තැනක් නැති වුණොත් කියලා. ඉතින් අදිශරත් ඕකම තමයි තිබුණු ප්‍රශ්නේ. ඉතින් ඔක්සි අපිට ලිෆ්ට් එකක් දෙන්නම් කියපු නිසා මම හස්බන්ඩ්ටත් කිව්වා එකගෙන යන්න එන්න අවශ්‍ය නැහැ කියලා. මේනේ තනුෂ ඉතින් තනුෂව ආදරෙන් මතක් කරන්න ඕනේ මේ මොකද මගේ BOC එකේ එක එක පිස්සු වැඩවලට මම හැමතිස්සෙම තනුෂට හරියට කරදර කරනවා. එක්ක ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් වල අවුලක් නැත්තම් ඇප් එකේ අවුලක් නැත්තම් මොකක් හරි මගේ සයින් එක ගහන්න ගිහිල්ලා එතන මොකක් හරි ඉෂුව එකක්. ඉතින් හැම එකටම මම පුදුම විදියට වද දෙනවා තනුෂට කතා කර කර. ඒ හැම වෙලාවෙම කියපු අනිත් පැත්තට මට හැමදේම ටක් ගාලා හදලා මේවා කරලා දෙනවා. බෑක් ටු ස්කූල් ඉවෙන්ට් එකට උදේම එන්න ලැබුණා නම් හොඳයි. නමුත් උදේ එන්න අවස්ථාව ලැබුණේ නැහැ. ඒක නිසා මම උදේ තිබුණු දේවල් ඔයගොල්ලන්ට මේ විදිහට ෆොටෝ විදිහට අරගෙන එන්න. ලෝකෙම ඉන්න 2% වුණු සයන්ටිස්ට්ලා අතරින් කෙනෙක් තමයි මේ මෙතිකාක්කේ. ඉතින් ඔයගොල්ලෝ මෙතිකා විතානගේ කියලා සර්ච් කරතුවාට හොයාගන්න පුළුවන් කවුද මේ අක්කේ කියන්නේ කියලා. ඉතින් මේ වගේ විශිෂ්ටයන් රසක් බිහි කරන පාසලකට එන්න බලාපොරොත්තුෙන් ඉන්න දරුවෝ ඉන්නවනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලා හැම කෙනෙක්ටම හොඳ මොටිවේෂන් එකක් වේවි කියලා. මොකද හැමදාම ජීවිතේ මොකක් හරි අරමුණක් ගෝල් එකක් තියාගෙන ඒකට කටයුතු කරන්න මම හිතනවා ඔයගොල්ලන්ට ජීවිතේ ජය ගන්න අපහසු නෑ. හරිම ලේසියෙන් ජීවිතේ ජය ගන්න හැකියාව තියෙනවා කියලා. ඉතින් අදත් මේ විදිහට වීඩියෝ එක අවසානය වෙනවා. ඉතින් අවසාන වෙනකම්ම මාත් එක්ක එකතු වෙලා හිටපු හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් ආලත් එක්ක හම්බ වෙනකන් සුබ දවසක් වේවා.